අද මිස් රොමැන්ටික් යන්නයි යන්නේ. ඔයාලත් එන්න හදලා බලන්න. සබ්ස්ක්‍රයිබ් එකකුත් දෙන්න, ලයික් එකකුත් දෙන්න. ඔන්න වීඩියෝ එක හොඳ නම් තව එක්කෙනෙකුට බලන්න, වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා හොඳ. ඉතින් ඔන්න මිස් රොමැන්ටික් අද අලුත් ක්‍රමයකට මාළු යන්නයි යන්නේ. ඉතින් මම සුපර් එකෙන් ගත්ත මේ වගේ පෙති මාළු තමයි ගන්නෙ. ඉතින් මේක මුලින්ම අයිස් යන්න මම මේ වගේ භාජනයකට මේ වගේ පෙති දෙකක් දාලා හොඳින් අයිස් ඉවත් වෙනතුරු මම මේක හොඳින් මේ බෑග් එකෙන් අයින් කරලා බෑග් එකෙන් ඉවත් කරලා වතුරේ දාලා තියෙනවා. ඊට පස්සේ හොඳින් අයිස් ඉවත් වෙලා දැන් තියෙනවා. ඊට පස්සේ මම මේකේ දැන් වතුර අයින් කරනවා. වතුර අයින් කරලා මම මේකට එකතු කරනවා ලුණු ස්වල්පයක්, ඒ වගේම විනාගිරි ස්වල්පයකුත් මම එකතු කරනවා. ඊට පස්සේ දෙහි මේ විදිහට කපලා දෙහි උසත් මම එකතු කරනවා මේ මාළු එකට. ඉතින් මම කල්පනා කරනවා තව මාළු පෙත්තක් ගන්න. මේ මාළු කටු ඉවත් කරන ලද මාළු. ඉතින් මේ විදිහට මම ඊට පස්සේ මිශ්‍රණයත් එක්ක ටිකක් වෙලා තියනවා. මොකද මේ මාළු වල තියෙන අර පිලි ගඳ අයින් වෙනවා. ඊට පස්සේ අතර මේ මාළු පිලි ගඳ නැහැ. ඒ වුණාට මේවා එකතු කරලා ටික වෙලාවක් තිබ්බට පස්සේ හොඳ රසක් ගන්න පුළුවන් මාළු වල. ඊට පස්සේ මම මේකත් විනාඩි 15ක් විතර මේ මිශ්‍රණය මේ විදිහට තියලා තියෙනවා. ඉතින් මේ මාළු යන්න මම රටලුණු ගෙඩියක්, ඒ වගේම ගම්බා ගෙඩි දෙකක්, ඒ කියන්නේ මේ බෙල් පෙපර් ගෙඩි දෙකක් පාට දෙකකින් ඔයාලට කැමති නම් එකක් දාගන්න පුළුවන්, නැත්නම් කැමති වර්ණයක් දාගන්න පුළුවන්. ඊට පස්සේ සුදු ලුණු බික් කීපයක්, ඒ වගේම මේ සූදුරු කොළ, කොත්තමල්ලි කොළක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මට කොත්තමල්ලි කොළ දැනට නැහැ. ඒ නිසා මම සූදුරු කොළ ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් දැන් මේ සුදු ලුණු කොළ ටිකත් මේ හැම දෙයක්ම මම හීනිවට කපා ගන්නවා. මේ විදිහට මේකේ දඬු ටික මම අයින් කරනවා. දඬු අයින් කරලා කොළ ටික මේ විදිහට කපා ගන්නවා. මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ සුදු ලුණු ටිකත් මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ රටලුණු ගෙඩියක් මම ඔක්කොම ගන්නෙ නැහැ. භාගයක් විතර තමයි එකතු කරගන්නේ. එකක් මම මේ විදිහට පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ බෙල් පෙපර් ගෙඩියක් මම මේ විදිහට කපා ගන්නවා. ටිකක් ලොකුවට තියෙන කපා ගන්නවා බෙල් පෙපර් මේ විදිහට.
ඔයාලට අවශ්‍ය නම් බෙල් මේ කම්බා මේ බෙල් පෙපර් කොළ පාට කහ පාටත් එකතු කරගන්න පුළුවන්. මේක සුදු පාට බෙල් පෙපර් එක. එකත් මම කපලා මේ විදිහට පැත්තකින් තියාගන්නවා. දැන් අපේ කලමනා ටික එළවලු ටික හරි. ඊට පස්සේ අපි මේ වගේ පැතලි භාජනයක් තමයි ගන්න ඕනේ මේ මාළු කරිය උයන්න. දැන් මම මේ මාළු මේ විදියට කපා ගන්නවා කොටස් දෙකකට. ඉතින් මේ භාජනයට මුලින්ම මම කපාගත්ත ගම්බා කැබලි කීපයක් මේ විදිහට කපාගත්ත ගම්බා කියන්නේ මේ බෙල් පෙපර් මේ විදිහට කෑලි කීපයක් එකතු කරගන්නවා. සුදු ලුණුත් කපාගත්ත කෑලි කීපයක් එකතු කරනවා. ඊට පස්සේ රට ලුණුත් මේ විදිහට කැබලි කීපයක් එකතු කරනවා. ඊට පස්සේ මේ කපාගත්ත සූදුරු කොළ ටිකත් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ මම මේ මාළු ටික කපාගත්ත මේක උඩින් හොඳින් මේ විදිහට අතුර ගන්නවා. මේ විදිහට අතුර ගත්තා. ඊට පස්සේ නැවත මේ කපාගත්ත සුදු ලුණු ඉතිරි ටික ඔක්කොම මේ විදිහට රට ලුණු ටිකත් මේ විදිහට එකතු කරනවා. ඉතිරි ගම්බා බෙල් පෙපර් සියල්ලමත් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ ඉතිරි සුදුරු කොළ ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට ලුණු ස්වල්පයක් තව එකතු කරගන්නවා මේ විදිහට. කහ කුඩුත් ස්වල්පයක් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ සැර මිරිස් ඔයාලට සැර අවශ්‍ය නම් සැර දාගන්න. සාමාන්‍ය මේ කරියට සැර හදන්නේ නැහැ. ඒ වුණාට මම සැර ටිකක් එකතු කරනවා මේ විදිහට. සැර මිරිස් එකතු කරගන්න ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට. හොඳින් මතක තියාගන්න මේකට ගම් මිරිස් එකතු කරන්නේ නැහැ. ඊට පස්සේ සූදුරු කුඩු ස්වල්පයකුත් එකතු කරගන්න. 3-5 කුඩු බොහොම පොඩ්ඩක් එකතු කරගන්න. සූදුරු කුඩු ටිකක් මේ විදිහට එකතු කරගන්න. ඊට පස්සේ මේ භාජනය වැහෙන ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. මේ විදිහට ඊට පස්සේ ගොඩක් සැර ගින්දර නැතිව අඩු ගින්දරේ ඉපෙන් තියලා මේක හොඳින් වහලා තියෙනවා. මම මෙතනට ගත්තා vegetable oil කෝප්ප කාලක් ඒ වගේ මේකට එකතු කරා මම සැර නැති සතු මිරිස් මේත හැඳි දෙකක්. ඉතින් හොඳින් මේක කලවම් කරනවා මේ විදිහට.
කලවම් කරලා හොඳින් වතුර හිඳිලා මේ මාළු ව්‍යංජනය ඉදුණට පස්සේ ටිකක් වතුර ගතිය තියෙද්දි මම මේ මිශ්‍රණය එකට එකතු කරනවා. ඊට පස්සේ මම ඒකෙන් තමයි මේකේ පාට මේ විදියට රතු පාටට ගන්නෙ. ඉතින් මේ මාළු කරිය මොරොක්කෝයින් මිනිස්සු තමයි මේ විදියට උයන්නේ. ඉතින් ඇත්තටම හුඟක් රසයි මේ මාළු කරිය එක. ඔයාලට පුළුවන් දැන් මේ මාළු කරිය එක මේ විදියට හදලා බලන්න. ඉතින් ඇත්තටම ඔන්න හොඳින් පාට ඇවිල්ලා තියෙනවා මේ ගානට. ටිකක් මේ විදියට ඉස්සම තියෙද්දි තමයි ගන්න ඕනේ. හුඟක් වතුර ගතිය හිඳෙව්වත් හොඳට තියෙනවා. පාන් සමග තමයි මේ මාළු ව්‍යංජනය මේගොල්ලන් මේ මොරොක්කෝයින් මිනිස්සු ආහාරයට ගන්නේ සිකුරාදා දවසට. සිකුරාදා දවස කියන්නේ වරුවක් නිවාඩු, සෙනසුරාදා දවස කියන්නේ දවසම නිවාඩු. ඉතින් සිකුරාදා දවස මේගොල්ලන් පල්ලියට ගිහිල්ලා දෙවියන් යාඥා කරලා ඇවිල්ලා ඊට පස්සේ මේ ආහාරය තමයි ආහාරයට ගන්න. ඉතින් තවත් අය තවත් විවිධ කෑම එකතු කර ගන්නවා. ඒ අතරින් ප්‍රධානම කෑම වෙන්නේ කෑම මේසයේ මාළු සහ මේ මාළු කරිය සහ පාන්. ඉතින් දැන් ඔන්න ඔයාලටත් මේ මාළු කරිය මේ විදියට හදලා බලන්න පුළුවන්. හදලා බලලා රස බලලා අපිටත් කියන්න කොහොමද කියලා. ඉතින් මිස් රොමැන්ටික් තවත් මේ වගේම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට ඉක්මනින්ම එනවා. රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක දිගටම. ඔයාලා හැමෝටම සුබ දවසක්. අද මිස් රොමැන්ටික් යන්නේ. ඔයාලත් එන්න හදලා බලන්න. සබ්ස්ක්‍රයිබ් එකකුත් දෙන්න, ලයික් එකකුත් දෙන්න. ඔන්න වීඩියෝ එක හොඳ නම් තව එක්කෙනෙකුට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. හොඳ